This is Live at 12. महाधिकरण भूमि माध्यवेदी बेन मरण तर्जनीय कर छायारूप गणीमी चोदना लभ वराय अधिकारी सभापति दम्मिक रणतुंग महता दडि अववाद मत मुदाहरीमट कोलंब महेश्वरात अधिकरणीय अद नियोग कला एणुव रुपया लक्ष्य बेगिन वो शरीर एप दिखक मत सभापति वरिया मुदाहरी अतर नडुव जूलि विसियाट वेनिदा नवत केंदवीमट नियमितायि इकुत दहसेवनिदा कोलंब महाधिकरण भूमि वराय अधिकारी सभापति धम्मिक रणतुंग महता माध्यवेदी मरणीय तर्जन कर छायारूप लबागनीमट अदाल नडुव अद विभागेट गणुना एदी सभापति वरयाट दडिलेस अववाद कल कोलंब प्रधान महेस्ट्रात गिहान पिलपिटिय महता ओहुव एपमत मुदा हरीमट नियोग कला ओहुगे सहोदरया रटट कीर्तियग्गिना पुद्गलेकु बवत् ओहु लबादुन तनतुरे गरुत्वे आरक्षा कल युतु बवद प्रधान महेस्ट्रात वरया मेहिदी किया सिटिया अधिकरण भूमिये मेसे हेसरिन्ने नम वरायतुल हेसरिन आकारे सितागत हेकि बवद महेस्ट्रात्वरया धम्मिक रणतुंग महताट किया सिटिया माध्यवेदीन छायारूपगत कल ओहुगे जंगम दुरकथनियद पोलिस भारयट गन्ना लेस महेस्ट्रात्वरया नियोग कला मे अतर अधिकरणयट इदिरिपत् करनु लबू सिसिलिया कोतलावल महात्म्य रुपयल लक्ष्येक मुदल एप सह रुपयल मिलियनेक शरीर एप देकक मत मुदा हरीमट अद पेरवरुवे अभियाचनाधिकरणय नियोग कला गोल्डन की तेनपत्करवन मुदल लबा नुदी मे चोदनावट एप लबा नुदीमट कोलम महाधिकरण लबादुन नियोगे अभियोगे टेलाक्रमीन अभियाचनाधिकरण हमुवे गुनुकरतिबू पेत्समक सलका बेलू अवस्सावेदी मेम नियोगे निकुत करुना विद्यादर्श मध्य महाविद्यालय विधुवाधिपतिवरयागे स्थान मारुवीमक मुल्कर गणिमिन रसासुन्तावक ऐति वीति बेनवा अद बेरोबे सिसु नोच्चियागम पुलिस स्थानयटद गल्मुल प्रहार एल्लकल बवै अप वार्ताकरु पैवसुवे नोच्चियागम विद्यादर्श विद्यालय विधुवाधिपतिवरया कलाप कार्यालयट मारुकर यवा ऐति अतर एहि पुरप्पाडुव संधा नोच्चियागम बंडारनायक प्राथमिक विद्यालय विधुवाधिपतिवरया अनुयुक्त कर तिबेनवा नव विदुहल्पतिवरया ये पेरवरुवे वेड बाहर गनीम सदहा पेमिनियद ओहुट ए सदहा इड लबुने नहे මට උදේ කතා කරලා කිව්වා ලේකම් ගිහලා පැය දෙකක් වැඩ බාර ගන්න කියලා මට වෙලා නැහැ මට දෙන්න ඒ කලින් සිටි විදුහල්පතිවරයා පාසලෙන් යාම ප්‍රතික්ෂේප කිරීම නිසායි පාසලේ ලොක් සටහන් පොතද අස්ථානගත කර තිබෙනවා අනතුරුව පැරණි විදුහල්පතිවරයාද ස්ථාන මාරු වීම අවලංගු කරන ලෙස ඉල්ලමින් ආචාර්ය මණ්ඩලයද සමග විද්‍යාලයේ ඉදිරිපිට විරෝධතාවයකින් රැත වුණා දේශපාලන නියන්ත්‍රණ විදියට මේක කරන්න පුළුවන් නම් මේ අධ්‍යාපන වැඩක් නැහැ උතුරු වෙනද කාලම් ඉවරන ඒ පැත්ත මේ පැත්ත රැඳ දහින්දකලම ඇයිනේ අනිත් ඉස්කෝල වල ප්‍රතිඵල අරන් මම අපේ ඉස්කෝල ප්‍රතිඵල ඇයියක් මේ කැපුණි මේ විදුහල්පතිතුමානේ मेअर सिसुन मौप्यंद विरोधता ඒ සාර්ථක වූයේ නැහැ. අනතුරුව වැඩ බාර ගැනීමට පැමිණි විදුහල්පතිවරයා කලාප අධ්‍යාපන කාර්යාලයේ නිලධාරින්ද සමග නොච්චියාගම පොලිස් ස්ථානය වෙත පැමිණෙන්නේ ගැටලුව විසඳා ගැනීම සඳහා. අදාළ විදුහල්පතිවරයාද පසුව පොලිසිය වෙත කැඳවන අතර ගැටලුවට විසඳුමක් අද දිනේ ලබා දෙන බවට එහිදී පොලිසිය පොරොන්දු වී තිබෙනවා. කෙසේ වෙතත් අද උදෑසන සිසුන්ද නොසන්සුන්කාරී ලෙස හැසිරී තිබෙනවා. සිසුන් නොච්චියාගම පොලිස් ස්ථානයටද ගල්මුල් ප්‍රහාර එල්ල කර ඇති බවයි අප වාර්තාකරු පැවසුවි. निवसक वहाले मत पिहिटी वतुर टैंकी उपयोगी करगानिमिन नेति विरोधी मत्पेन जावार में निरतवू कांतावाक कुरुनेगल कोट्टाश दूशन मर्दन अंशे विसिन अतरंगुर गिनति बिनवा लद पेमिनी लगट एम निलदहरीन में वेटली मसिदुकले ये रात्री कालेदी कुरुनेगल कोट्टाश दूशन मर्दन अंशे निलदहरीन ये मध्यम रात्री में वेटली मसिदुकले कुरुनेगल मास्पुत पेल्लांदिनी प्रदेशेदी निवसक वहालय मत अति वतुर टैंकियाक उपयोगी करगनमिन नीति विरोधी मत्पेन जावार मक्सिदुन बवट ओउंट पेमनिल्लक लबी तिबुना ए अनुव अदाल वतुर टैंकिय परीक्षा क्रीमेदी एहि गोडा लीटर 5000क पमन पुरवा तिबुना एम गोडा निवसे नलहरहा पहलट गनीमटत जावारमे निरत कांताव कटयुतु कर तिबु बवै पोलिसिय प्रकाश कले पोलिसिय विसिन अयगेन सिदुकल प्रश्न किरीमेदी अय पवसा ऐत्ते रात्रि कालेदी मेम नलहरहा लबा गन्ना गोडा योदागिन निवस तुल गैस लिप मगिन मत्पन पेरीम सिदु करन बवै
අදාළ කාන්තාව අද කුරුණෑගල අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි මේ අතර පිටකොටුව පොලිසිය සහාය ඇතිව බස්නාහිර පළාත් බුද්ධි කොට්ටාෂයේ විසින් පිටකොටුව කේසර් වීදියේ වැටලීමක් සිදු කළා එෙහිදී වෙළඳ සැලක් තුල සංගවා තිබූ විදේශීය මත්පැන් බෝතල් 410ක් සුවා ගැනීමට ඔවුන්ට හැකි වුණා ටී-ෂර්ට් අලෙවි කරන මුවවින් මේ වෙළඳ සැල පවත්වාගෙන ගොස් ඇති අතර එහි හිමිකරු පොලිසිය විසින් අත්අඩංගුවට අතර ඔහු අද මාලිකාගන්ධ මහේස්ත්‍රාත්වරයා හමුවට ඉදිරිපත් කිරීමට නියමිතයි මාතර පරවිදි උපතට ගමන් ගන්නා පාලමෙන් මුහුදට පැන අතුරුදන් වූ තරුණිය සොයා තවදුරටත් මෙහෙම් සිදු වෙනවා. ඊයේ දහවල් මේ තරුණිය මුහුදට පැන තිබුණා. මාතර වසනතුම් පොලේ ඉදිරිපිට ඇති පරවිදි උපතට ගමන් ගන්නා පාලම මතින් ඊයේ පස්වරුවේ තරුණියක් මුහුදට පැන තිබුණා. මේ සිද්ධියේ ස්වාමින් වහන්සේ නමක් දැක ඇති අතර මාතර පොලිසියට දැන්වීමෙන් අනුතුරුව ඊයේ පස්වරුවේ සිට නාවික හමුදා කිමිදුම් කරුවන් තරුණිය සොයා මෙහෙම් සිදු කළා. කිසිදු තොරතුරක් හමු නොවීම හේතුවෙන් අද උදෑසනද නාවික හමුදාව සහ ආපදා කළමනාකරණ ඒකකයේ එක්ව විමර්ශන සිදුවන බවයි අප වාර්තා කරු පැවසුවේ. මාතර උරුමක ප්‍රදේශයේ පදිංචි 19 හැවිරිදි තරුණියක් මෙලෙස මුහුදට පැන තිබෙනවා. විදේශ සහ ක්‍රීඩා තොරතුරු මේ විරාමයෙන් අනතුරුව. ලෝකයට හොරෙන් සැඟවුණු ගුවන් යානය ගැන අලුත්ම තොරතුරු. මොසම්බික් වෙරළින් හමු වූ ගුවන් යානා කොටස් දෙක මීට දවසරකට පෙර අතුරුදන් වූ MH370 යානයේ බවට බොහෝ දුරට ඔප්පු වී ඇති බව ඕස්ට්‍රේලියාව ප්‍රකාශ කළා. මේට දවසකට පමණ පෙර මොසම්බික් වෙරළේ තිබී හමු වූ ගුවන් යානා කොටස් දෙක පරීක්ෂා කළ ඕස්ට්‍රේලියානු විශේෂඥයන් ප්‍රකාශ කළේ මේ යානා කොටස් නිසැකවම අතුරුදන් වූ මැලේසියානු ගුවන් යානයට අයත් බව ප්‍රකාශ කළ හැකි බවයි. එමෙන්න මේ කොටස් විශාල ප්‍රමාණයේ බෝයින් ගුවන් යානාවක බවත් ඔවුන් තහවුරු කළා. මේ යානා කොටස් ස්ථිරාගොස් ඇති ආකාරය අනුව ඒවා වසරකට වැඩි කාලයක් මුහුදු ජලයේ තිබී ඇති බවත් ඔවුන් පෙන්වා දෙනවා. ගත වූ වසර 5ක කාලය තුළ MH370 හැර වෙනත් විශාල ප්‍රමාණයේ බෝයින් යානාවක් අතුරුදන් වී නොමැති නිසා මේ සුන්මුන් කොටස් මැලේසියානු යානයේ වීමේ විශාල ඉඩක් පවතින බවත් ඔවුන් ප්‍රකාශ කළා. බ්‍රසෙල්ස් ප්‍රහාරයට පැමිණි ප්‍රහාරකයන් සොයා බෙල්ජියමේ පොලිසිය කළ සෝදිසි මෙහෙයුමකදී IS දජ රැසක් සහ පුපුරන ද්‍රව්‍ය තොගයක් හමු වී තිබෙනවා. බ්‍රසෙල්ස් ඊසාන දිග කොටසින් මේවා හමු වී ඇති බවයි වාර්තා වන්නේ. IS සටන්කාමින් තවත් ප්‍රහාරයක් වෙනුවෙන් මේවා ගබඩා කර තබන්නට ඇති බවට සැකපල කෙරෙනවා. ලෝක කුසලාද 2020 ක්‍රිකට් තරඟාවලියේ බංග්ලාදේශය සතුව තිබූ ජයග්‍රහණය උදුරා ගන්නට ඊයේ ඉන්දියාව සමත් වුණා. තියුණු තරඟයකින් අනතුරුව අවසන් පන්දුවේදී ඉන්දියා කණ්ඩායම ජයගත්තේ 1 ලකුණකින්. මේ අනුව බංග්ලාදේශයට අවසන් පූර්ව වටේට පිවිසීමේ අවස්ථාව අහිමි වුණා. තරඟේ පැවැතුනේ ඉන්දියාවේ බැංගලුරු නුවර එම් චින්නස්වාමි ක්‍රීඩාංගණයේදී. ලෝක කුසලානේ දෙවන කාණ්ඩෙන් තරඟ බිමට පිවිසි ඉන්දියාව සහ බංග්ලාදේශය අතර තරඟේ කාසිය වාසි දිනාගත් බංග්ලාදේශය පළමුව පන්දු රැකීමට තීරණය කළා. ඒ අනුව ඉන්දියා කණ්ඩායම පන්දු අර 20 අවසානයේ කඩලු 7ක් දැවි රැස් කළ ලකුණු සංඛ්‍යාව 146ක්. ශිඛර් ධවන් ලකුණු 23යි. විරාට් කොහලි ලකුණු 24ක් රැස් කළා. සුරේෂ් රයිනා 4.5ක් සහ 6.2ක් සමගින් ලකුණු 30යි. අල්ලාමින් හුසෙන් සහ මුෂ්ටාෆිසු රෙහමන් අතරේ කඩලු 2 බැගින් බෙදී ගියා. Straight onto the stumps and get more. පිළිතුරු ඉනිම ආරම්භ කළේ තමිම් ඉක්බල් සමගින් මොහොමඩ් මිතුන්. මිතුන් එක් ලකුණකට දැවී යද්දී තමිම් ඉක්බල් ලකුණු 35ක් රැස් කළා. සබීර් රෙහමන් ලකුණු 26යි. ශකිබ් අල් හසන් ලකුණු 22ක් සහ සෞම්‍ය සර්කාර් ලකුණු 21ක් රැස් කළා. බංග්ලාදේශයට අවසන් පන්දු වාරයේදී ජයග්‍රහණය සඳහා ලකුණු 11ක් ලබා ගත යුතුව තිබුණා. හර්දික් පාණ්ඩියා ක්‍රාත්නම් කළ එම පන්දු වාරයේ දෙවන සහ තුන පන්දුවට 4.5ක් එල්ල කළ මුෂ්ෆික රහීම් බංග්ලාදේශයේ ජයග්‍රහණය පෙනෙන මානෙට රැගෙන ආවා. මේ අනුව බංග්ලාදේශයට අවසන් පන්දු තුනේදී ජයග්‍රහණය සඳහා අවශ්‍ය වුණේ ලකුණු දෙකක් පමණ. කෙසේ වෙතත් සිවන පන්දුවෙන් ජයග්‍රහණය සෙවූ රහීම් ලකුණු 11කට දැවී ගියේ තරඟයේ යලි දෙපළටම විවෘත කර. එම අත්වැරද්දම කළ මහමුදුලාද පස්වන පන්දුවට ලකුණු 18කට දැවී ගියේ ඉන්දියා ක්‍රීඩා ලෝලීන් අමන්දානන්දයට පත් කරමින්. මේ අනුව අවසන් පන්දුවේදී ජයග්‍රහණයට ලකුණු දෙකක් ලබා ගත යුතුව තිබුණත් මුස්තාෆිසු රෙහමාන් දුවද්දී දවා ගන්නට මහේන්ද්‍ර සිං ධෝනි සමත් වුණා. බංග්ලාදේශයට පන්දු හාර 20 අවසානයේ කඩුලු 9ක් දැවි රැස් කර ගැනීමට හැකි වුණේ ලකුණු 145ක් පමණ. අශ්වින් ජඩේජා සහ පාණ්ඩියා අතරේ කඩුලු දෙක බැගින් බෙදී ගියා. තරඟේ වීරයා රවිචන්ද්‍රන් අශ්වින්.
මේ ජයග්‍රහණය සමග ඉන්දිය කණ්ඩායම දෙවන කාණ්ඩයේ ප්‍රසාද ලකුණු සටහනේ දෙවන ස්ථානයේ දක්වා ඉදිරියට පැමිණි අතර බංග්ලාදේශයට මෙවර තරගාවලීන් ඉවත් වන්නට සිදු වුණා. පළමුකාණ්ඩයේ තරගයක් ලෙස පැවති අෆ්ගනිස්තානයේ සහ ඉංගලන්තයේ අතර තරගයේ පැවතුනේ දිල්ලිහි ෆෙරෝෂා කොට්ලා ක්‍රීඩාංගණයේදී. මේ තරගයේ කාසිය වාසි දිනා පළමුව පන්දුවට පහර දුන් ඉංගලන්තයේ පන්දු වාර 20 අවසානයේ කරුළු 7ක් දැවි ලකුණු 142ක් රැස් කළා. කිසිවිටත් විටක ඉංගලන්ත ඉනිමේ කරුළු 7ක් ලකුණු 85ක් තුළ බිඳ දමන්නට අෆ්ගනිස්තාන පන්දු යවන්නන් සමත් වුණා. නමුත් ඉංගලන්ත ඉනිම ගොඩනැගුවේ 8 වන කරුළට නොබිඳුණු ලකුණු 57ක් රැස් කළ මොයින් අලි සහ ඩේවිඩ් විලි. මොයින් අලි නොදවි ලකුණු 41යි. ඩේවිඩ් විලි නොදවි ලකුණු 20යි. පන්දු යවීමේදී මොහමඩ් නබි සහ රෂීඩ් ඛාන් කරුළු දෙක බැගින් බිඳ හෙළුවා. පිළිතුරු ඉනිම ක්‍රීඩා කළ අෆ්ගනිස්තානයට පන්දු වාර 20 අවසානයේ කරුණු 9ක් දවි රැස් කර ගැනීමට හැකි වුණේ ලකුණු 127ක් පමණයි. සමියුල්ලා ෂෙන්වාරි ලකුණු 22යි. ශෆියුල්ලා නොදවි ලකුණු 35යි. ඩේවිඩ් විලි සහ ආදිල් රෂීඩ් අතරේ කරුණු දෙක බැගින් බෙදී ගියා. තරගයේ වීරයා මොයින් අලි. ලොකුසලානේ අද විවේකී දිනයයි. සමුගන්නවා මම තිරිනි පෙරේරා. මම සජිත් රණසිංහ. සුබ දවසක්.